ඒකයි බුදුහාමුදුරුවෝ ඉගැන්වුවේ බාලයෝ ඇසුරු කරන්නට එපා. කවුද අපේ ජීවිතේට මේ පැතිවල නම් නැතුවත් ඇති. අපේ යාළුවෝ නැද්ද අපිත් එක්ක අනෙක් අය ගැන කේලම් කියන? අනෙකා ගැන ගතු කියන උදවිය නැද්ද අපිත් එක්ක? කවදාවත් ඇසුරු කරන්න එපා. කවුරු හරි හම්බුනහම අනෙකාගේ වැරැද්දක් කියන යාළුවෙක් නැද්ද අපිට? අනෙකා විවේචනය කරන්නේ නැද්ද අපිත් එක්ක? වෙන මොනවාද කතා කරන්නේ අපි අනුන් විවේචනය නොකර? ඕකමයි කතා කරන්නේ. කවදාවත් ඒ මිනිස්සු ඇසුරු කරන්න එපා. අනුන්ගේ වැරදි අප්‍රමාණ විදිහට විවේචනය කරන උදවිය. ඇයි මං මෙහෙම දේශනා කරන්නේ? ඒ ඇත්තන්ට බොහොම තප්පරයකට අඩු කාලයක් ගත වෙන්නේ ඊළඟට අපි විවේචනය කරන්න..